අපි ඇත්තටම පවුලක් හැටියට තමයි හෝස් රයිඩින් ඉගෙන ගත්තේ. පැෂන් එක හෝස් රයිඩින් එක අස්සත් එක්ක ඉන්න එක. ඊට පස්සේ අපි යුනිවර්සිටි ගියාම මානසික ප්‍රශ්නයක් තියෙනවා නම් පංගක් ආසියොන්ට ගොඩ ඒගොල්ලන්ට තේරුමක් තියෙනවා මෙයාට මොන හරි ප්‍රශ්නයක් හරි මොන හරි තියෙනවා කියලා. Prince මචං සිලෝනියන්ස් අශ්වයෙක්ගේ පිට යන්න අපි හැමෝම කැමතියි. අශ්වයෙක්ගේ කල්පනාව බොහොම වැඩි, බොහොම තියුණුයි. ඒ වගේම අශ්වයෙක් සමග ගනුදෙනු කරනකොට වයස අවුරුදු 5ක දරුවෙක් හා සමානවම බොහොම සෞම්‍ය විදියට ගනුදෙනු කරන්නට කියලා තමයි කියන්නේ. මේ කතා කරන්නට යන්නේ අශ්ව කෙල්ල ගැන. තිලෝෂිනී දසනායක මහත්මිය පුංචි කාලේ ඉඳන්ම වයස අවුරුදු 8 ඉඳන්ම අශ්වයන් සමග ඇසුරු කරන ජීවිතේ වැඩි කොටසක් මේ අශ්වයන් පුහුණු කරන්න ඒ වගේම ඔවුන් හසුරුවන්නට තමන්ගේ ජීවිත කාලය කැප කරපු මේ අශ්ව කෙල්ල ගැනයි මේ කතා කරන්නට යන්නේ. මම ඉන්නේ නුගේගොඩ ප්‍රේමදාස රයිඩින් ස්කූල් එකේ. අපි කවදාකවත් රයිඩින් ස්කූල් එකක් හිතාගෙන නෙමෙයි අපි පවුලේ රයිඩින් අස්සෙත් එක්ක සම්බන්ධ පටන් ගත්තේ. මගේ තාත්තට අස්ස පිස්සුවක් තිබ්බා. එයාට සුදු අස්සෙක් ඕනේ කියලා තිබ්බා. ඉතින් ඒ සුදු අස්සය බලන්න ඕනෙලා නුවරඑළිය රේස් කෝස් එකට අපි සෙට් එකම ගියා රේසස් බලන්න එක සැරයක්. එතකොට යාර ඒ ආසාව නිසා යා අස්සු ගැන කතා කරන්න ගිහලා රේස් අස්සෙක් ගත්ත ඉස්සෙල්ලම මට ඇත්තටම ඒ ආසයගේ නමවත් දැන් මතක නෑ. මම හරිම පොඩි අපේ අවුරුදු 7ක් විතර ඇති ඒ කාලේ. රේස් අස්සෙක් ගත්තා and අපිට කිව්වේ ඇත්තටම ඒ අස්සය ගන්න ඉස්සෙල්ලා අස්සය ගැන ඉගෙන ගන්න. අස්සෙක්ව ගන්න ඉස්සෙල්ලා මුළු පවුලම අපි ඉගෙන ගත්තා. අපි පවුල හැටියට තාත්තයි අම්මයි මමයි නංගි අයියයි. තාත්තම ගොඩාක් ස්පෝර්ට්ස් වලට බැලුවා අපි පොඩි කාලේ. අපි පාඩම විතරක් නෙමෙයි ඉතින් අපි මුළු පවුලක් හැටියටම ස්පෝර්ට්ස් වර්ගයක් කරා. ටේබල් ටෙනිස්, බැඩ්මින්ටන්, ස්ක්වොෂ්, ස්විමිං, හෝස් රයිඩින්, අයියා මෝටර් රේසින් වලටත් ගියා. හෝස් රයිඩින් පටන් ගන්නකොට මට අවුරුදු 8යි. නංගි මමයි පුළුවන් තරම් ඇවිල්ලා අස්සෙත් එක්ක ඉන්නවා ඒ කාලේ. තාත්තත් එක්ක නෙගෝෂিয়েට් කරලා තිබ්බා අපිට පදින්න ඕන නම් උදේ 4ට තමයි පදින්න පුළුවන් වෙන්නේ කියලා. ඒ කියන්නේ තාත්තා උදේ 3ට අපි නැගිට්ටන්න ඕනේ. අස්සෝ පදින්න උදේ 4ට. ඊට පස්සේ තමයි අපි යන අනිත් ස්පෝර්ට්ස් වලටයි අනිත් ඇක්ටිවිටීස් වලට ගියේ. ඉතින් අම්මයි තාත්තයි දෙමව්පියෝ හැටියට අර ළමයාගේ ආරක්ෂාව තමයි හැමතිස්සෙම බලන්නේ. නංගි මම ඇත්තටම තාත්තයි අම්මයි ගෙදරින් යනකම් නැත්තම් අපේ ටේබල් එකේ වැඩ කරන අය යනකම් ඉඳලා තමයි ඕන නැති දේවල් අස්සෙත් එක්ක ඔක්කොම කරන්නේ. ඉතින් අපි බෑබැක් රයිඩින්ද, රේන්ලස් රයිඩින්ද, අස්සෙන්ගේ පිටු උඩ හිටගෙන යන ඒවා ඔක්කොම කවුරු හරි හැරෙන්නකම් ඉඳලා තමයි කරන්නේ. සුරංජිත් ප්‍රේමදාස මගේ තාත්තා නම් දැන් ඇත්තටම ස්පෝර්ට්ස් ෆීල්ඩ් එකේ හරිම ප්‍රසිද්ධ කෙනෙක්. ටේබල් ටෙනිස්, මෝටර් රේසින්, එයා ඇත්තටම ස්පෝර්ට්ස් වලටම බැහැලා තිබ්බ කෙනෙක් පොඩි කාලේ. අපේ ෆීල්ඩ් එකේ එයා තමයි අර ලොකුවට ඉවෙන්ට්ස් ඔක්කොම ඕගනයිස් කරන්න පටන් ගත්තේ.
වැඩුණු අශ්වයෙකුගේ බුද්ධිය සහ ක්‍රියාකාරකම් අවුරුදු 5ක වයසේ පසු වන දරුවෙකු හා සමානයි කියලයි කතාවට කියන්නේ. අශ්වයා කොච්චර වයසට ගියත් මේ වගේ අඩු වයසේ තියරනේ අපි ගනුදෙනු කරන්නේ. ඒක කොහොමද ඔබතුමීගේ අත්දැකීම? සාමාන්‍යයෙන් අස්සෙක් අපි අවුරුදු 26ක් ගත්තත් එම හරිම අහිංසකයි. ඉතින් සද්දයක් ඇහුණත් එයා බලන්නේ ඒක මොකද්ද? ඒක රියැක්ෂන් එක එයා හිතලා නෙමෙයි කරන්නේ. ඒක බලන්නේ පුළුවන් තරම් දුවලා යන්න මොන හරි ඉන්සිඩන්ට් එකක් වුණොත්. ඉතින් ඒක නිසා පොඩ්ඩක් ප්‍රොයසම් වෙන්න ඕනේ අස්සෙත් එක්ක ඉන්නකොට. දැන් එවුන් ආසයි අපි පොඩි ළමයින්ට සලකනකොට අපි සාමාන්‍ය කියන්නේ කතා කරන්න ඒකට හරි කරුණාවන්තයෙන් සලකන්න. දැන් මෙයා මාත් එක්ක කතා කරන්නේ කෑ ගැහුවොත් ඒක දුවන්න තමයි බලන්නේ. ළමෙක් වගේ ඒ විදිහට. කෑම තියනවද කියලා හැමතිස්සෙම චෙක් කරනවා. අපි කෑ ගහලා අස්සෙක්ට ගහ හැසිරුණොත් අස්සයා බය හිතෙනවා පොඩි ළමෙක් වගේ. ඉතින් ඒක නිසා අපි සලකනකොට අස්සෙක් කතා කරනකොට සලකනකොට අපි පොඩි ළමයෙක්ට සලකන විදිහ තමයි අපි සාමාන්‍යයෙන් කරන්නේ. දැන් අපි කතාවට කියන අශ්වයෙක් පිටේ යන්න පුළුවන් වෙන්නේ අශ්වය හොඳ යහළුවෙක් වුණොත් විතරයි. ඒකත් ඇත්තටම හරිම හරි දෙයක් නෙමෙයි. ගොඩක් අය සාමාන්‍යයෙන් අපි අලුත්ීකට ඉස්සෙල්ලා තිබ්බේ ආසියාව අල්ලන්න නැතුව නිකන් නැගලා ආසියාව පදින්න තමයි අපි උනන්නට තිබ්බේ. දැන් ඒ වුණත් මිනිස්සු අපි ආසියාවත් එක්ක වැඩ කරන විදිහ ගොඩක් වෙනස් වෙලා තියෙනවා. අපි ආසියාවත් එක්ක පදිනවා විතරක් නෙමෙයි ආසියාවත් එක්ක බිම වැඩ කරනවා. ආසියාවත් එක්ක ගෲමින් කරනවා, මසාජ් කරනවා, හොස් බිහේවියර් කරනවා. දැන් මේ ළමයා මාත් එක්ක කතා කර ඉන්නේ අර පොඩි ළමයා මම මොනවද කන්න දෙන්නේ නැහැ කියලා. කවදාකවත් අසයට කන්න දෙන්න එපා මොනාවත්. ඒ ස්ටේබල් එකේ තියෙන තනකොළවත් දෙන්න එපා කගෙන් හරි අහන්න නැතුව. හැම අසයටම අපේ වගේ කන්ඩිෂන්ස් තියෙන්න පුළුවන්. පංගක අසයොන්ට සීනි තියෙනවා. ඒගොල්ලන් ඩයටරි රික්වයර්මන්ට්ස් තියෙනවා. ඉතින් අපි වැරදි දේ දීලා අසයක් නැති වෙන්න පුළුවන්. and ඒක හරි ඉක්මනට වෙන්න පුළුවන්. ගොඩක් අයට තේරෙන්නේ නැහැ. ඒක හරිම ට්‍රොමැටික් එක්ස්පීරියන්ස් එකක් බලන්නත්. ඒක ලොකු සතෙක්. and ඒක ඇත්තටම හරිම ෆුල් කනෙක්ෂන් එකක් මිනිසුන්ට එක්ක අල්ල ගන්නවා. කෙසෙල් ගෙඩිය අනිවාර්යෙන් දෙන්න පුළුවන්. ස්ටෙම් එක දෙන්න එපා. පුළුවන් නම් කෙසෙල් ගෙඩිය දෙකට කඩන්න ලෙල්ල අනිවාර්යෙන් දෙන්න පුළුවන්. එහෙනම් ගොඩක් දෙන්න බෑ. කෑලි 2-3ක් අස්සයට දුන්නොත් හොඳයි. වෝටර්මෙලන් ගෙඩි හරිය ආසයි වෝටර්මෙලන් කන්න. ඒ වුණත් ඒ කෑලි වලට කපලා දෙන්න. කැරට් ඕ අස්සේ උන්ට කන්න පුළුවන් ඕනේ දෙයක් ඒ වුණා මෙච්චර විතර කෑල්ලකට කපලා තමයි දෙන්න ඕනේ. රෝද කවදාවත් කපන්න එපා. කැරට් රෝද වලට දැම්මොත් ඒගොල්ලොන්ගේ වින් පයිප් එකේ හිර වෙන්න පුළුවන්. ඉතින් තීරු තමයි කපන්න වෙන්න ඕනේ. අස්සෙන්ට පොයිසනස් ගොඩාක් දේවල් තියෙනවා අපේ රටේ. ඉතින් පොඩ්ඩක් අස්සෙ අතාරින්න ඉස්සෙල්ලා හොඳට බලන්න තනකොළ වර්ගය මොකද්ද තියෙන්නේ කියලා. හදිසියේ කොලික් හැදෙන්න පුළුවන් විස මොනවද තියනවද කියලා ෆීල්ඩ් එකේ. අපේ මිනිස්සු හරි ආසයි රමුටන් එහෙම වීසි කරන්න. අස්සෙන්ට රමුටන් ටොක්සික්. අර ලෙල්ල හරිම ටොක්සික් සත්තුන්ට. ඉතින් ඒක කරුණාකරලා හිතලා හරි විදිහට ඒක අයින් කරලා දාන්න. අපිට බ්‍රීඩ්ස් වර්ග කීපයක් තියෙනවා ශ්‍රී ලංකාවේ. පෝනියෝ ඉන්නවා, අස්සයෝ ඉන්නවා. අපේ රටේ ඇත්තටම වැඩිපුරම අස්සයා කියලා ගොඩක් අය දන්නේ තරුබ්‍රෙඩ් අස්සයෝනුයි අපේ නුවරඑළිය පෝනිලා. දැන් ගොඩක් පාට අස්සයෝ දකින්නවා. කළු සුදු මේ දවස්වල දුඹුරු අස්සයෝ විතරයි. නැත්නම් අපිට ලක් එක තිබ්බොත් අපිට කළු පාට අස්සේ දකින්න හම් වෙනවා. ග්‍රේ අස්සෙක් වගේ හම් වෙනවත් එක්ක ලෝකේ පුරා ගත්තොත් අපිට අනිත් වර්ග අස්සයෝ කීපයක් තියෙනවා. ෆේමස්ම අස්සෝ බ්‍රීඩ්ස් කිව්වොත් අපි
ඇරබ් අස්සයෝ කියලා කියන්න පුළුවන්. ඇමරිකාවේ පේන්ට් අස්සයෝ, ෂෙට්ලන්ඩ් පෝනීස්ලා එංගලන්තේ ඉන්නවා. ඉතින් අපි රයිඩින් ස්කූල් එක පටන් ගත්තාන් පස්සේ ශ්‍රී ලංකාවට මර්වාරි සින්දියන් කතිවාරි අස්සයෝ පළවෙනි සැරේට අපි තමයි ශ්‍රී ලංකාවට ගෙනාවේ. and ඒ අස්සයෝන්ගෙන් තමයි අපි බ්‍රීඩ් කර අපේ ස්ටේබල් එක හැදුවේ. අස්සය ඉපදුනේ දවසේ ඉඳන් අපි ඒගොල්ලෝගේ අම්මලා තාත්තලා අක්කලා නංගිලා අයියලා මල්ලිලත් එක්ක තියාගෙන අපි ඒගොල්ලොන්ට උගන්වනවා කොහොමද අස්සය අපිත් එක්ක හැසිරෙන්න ඕනේ and ඒගොල්ලෝ ඒ ට්‍රස්ට් එකත් එක්ක තමයි ඒගොල්ලෝ ලොකු වෙන්නේ. ඒ ආසියාවේ ඉන්න රටවල් වල වැඩිපුරම ගොඩක් අය හිතන්නේ යා පොඩ්ඩක් ස්ක්‍රැච් එක මැස්සෝ ටික ගන්න. ලෝකේ වටේ බැලුවොත් වැඩිපුරම පදින්නේ ඇත්තටම ගෑනු ළමයි. අපේ ආසියාවේ තියෙන රටවල් ඉන්දියාව ශ්‍රී ලංකාව හැම බැලුවම ගොඩක් අය හිතන්නේ මිනිස්සු තමයි පදින්නේ කියලා. ඔව් මිනිස්සු පදිනවා හොඳට පදිනවා. ඒ වුණත් අර ආසාව තියෙන්නේ ගෑනු ළමයිට. ගොඩක් අය හිතන්නේ අසයත් එක්ක කරන්න පුළුවන් අසය උඩ නැගලා දුවන එක විතරයි හස්සයට ස්පීඩ් එක විතරක් කරන්න පුළුවන් කියලා. ඒ වුණත් අපි අසයොත් එක්ක ජම්පින් කරන්න පුළුවන්, අසයොත් එක්ක වෝල්ටින් කරන්න පුළුවන්. අපි ඇත්තටම ගොඩක් ග්‍රවුන්ඩ් වර්ක් කරනවා අසයොත් එක්ක අසයගේ බිහේවියර් එක ඉගෙන ගන්න ළමයින්ට ඒගොල්ලොත් එක්ක කමියුනිකේට් කරන්න. ඒකත් අපේ ඇත්තටම මේන් ප්‍රෝග්‍රෑම් එකක් අපේ ස්ටේබල් එකේ කරන එක. ගොඩක් අය හිතන්නේ අපේ ශ්‍රී ලංකාවට අස්සයෝ ආවේ බ්‍රිටිෂ් නැත්නම් කොලොනිස්ට්ලත් එක්ක පෘතුගීසිකාරයෝ තමයි ඉස්සෙල්ලාම අස්සයෝ ගෙනාවේ කියලා. නැහැ. ඇත්තටම අපේ විජය කාලේ ඉඳන් අස්සයෝ ශ්‍රී ලංකාවට ඇවිල්ලා තියෙනවා. මර්වාරි සින්දි ඉන්දියන් බ්‍රීඩ්ස් ඇවිල්ලා තියෙනවා ශ්‍රී ලංකාවට and අපේ ලොකු ඉතිහාසයක් තියෙනවා අස්සයොත් එක්ක. Don't bump in. Squeeze. Release. අපේ හැම ආසයාටම කතන්දරයක් තියෙනවා. මම ඇත්තටම දන්නේ කොතනින්ද පටන් ගන්න කියලා. Winter the White මෙයා තමයි වැඩිපුරම ෆිල්ම් හයර්ස් වලටයි ෆොටෝ ෂූට්ස් වලට යන්නේ. Winter ආස නැහැ සුදු පාට ඉන්න. ඔයාලට පේනවනේ. එයාට ලස්සන නිල් පාට හැක් තියෙනවා. ගෑනු ළමයින්ට හරීම ආසයි. දැන් මේ වෙලාවේ යාර පොඩ්ඩක් තරහ ගිහින් තින්නේ මම හැමදාම එයාට ඇවිල්ලා සීනි කැටයක් දෙනවා. අද සීනි කැටේ හම්බුන්නේ නැහැ. ෆේමස් මාස්. ඔව් මන් දන්නවා. දැන් අපේ කළු පාට අස්සෙක් ඉන්නවා. ඒ අස්සයා සමනලෙන්ට බයයි. and වතුර මම වතුර බිව්වොත් එයා බයයි. එහෙමද හොුනේ කෙනෙක්ට වතුර බොන්න පුළුවන් මම වතුර බිව්වොත් එයා බයයි. කටාන මේ ප්‍රින්ස් නම් හරිම දඟ සතෙක්. එයාගේ එකම දේ කෑම කන්නේ කොහොමද තව ටිකක් කෑම දාලා කන්නේ. ඉතින් එයා ගේට්ටු ඔක්කොම අරිනවා. රෑ අපේ ලොකුම ප්‍රශ්න මේ සේවලගේ එයා රෑට ගේට්ටු ඇරලා ගිහිල්ලා කෑම ඔක්කොම ඉවර කරලා තනකොළ ඔක්කොම කාලා ආපහු ඇවිල්ලා සේවලගේ ඉන්නවා. අනිත් තාත්තු ඔක්කොම අප්සෙට් වෙලා අපිට අඬන්න ඉන්නවා. තව එකෙක් හිටියා. එයා එළියට ඇවිල්ලා එයා අනිත් අපි උදේ නැගිටලා බලනකොට අස්සෝ සෙට් එකම එළියේ. වහින නිසා කූරු කරලා තිබ්බේ. බලනකොට ඊට පස්සේ අපි අපේ වීඩියෝ කැමරාවකින් බලන් ඉන්නකොට මෙයා එළියට ඇවිල්ලා ඉතින් දුවව එළියට ගන්නවා. පුතාව එළියට ගන්නවා. දැන් මුළු සෙට් එකම ඇරලා එතකොට ඔක්කොම එයා හර්ට් කරලා එළියට අරන් එයා බලන් ඉන්නවා. මුවි ඇත්තටම ඉපදුනාම මේ පාට නෙමෙයි. එයා තද දුඹුරු පාට අස්සේ එයාගේ කොණ්ඩේ දුඹුරු පාට. ඒකට පේනවා
සුදු පාට වෙන්න පටන් අරන් ඇඟ පුරාත් සුදු පාට එනවා. මෙන්න මෙතන සාමාන්‍ය අස්සේගේ පාට වෙනස් වෙන්න පුළුවන්. ඒක ඉපදුනාම එක පාට ඒ අවුරුදු 3ක් 4ක් 5ක් ගියාම අපිට වෙන පාටක් පේනවා. මේ රූපි ඇත්තටම අපි බලාපොරොත්තු වෙලා වෙන්නේ ප්‍රින්ස් වගේ පාටක් එයි කියලා. හනි සෆාරිස් එහෙම යනවා. සෆාරිස් කියන්නේ රට වටේ ටුවරිස්ට් ආරන් යනවා. පල්පිටිය දඹුල්ල නුවරඑළිය අලිත් හම්බෙලා තියෙනවා මේ සතා. ඒ වුණත් හනිට මොලේ වැඩි. ඒක අපිත් එක්ක හොඳට කන්වර්ස් කරලා කියනවා මේක තමයි මෙයා මට අදිනවා. මෙයා හැසිරෙන විදිහ මං ආසනේ. ඉතින් අපි යාට දානකොට ෆුල් රෙස්පෙක්ට් රයිඩර් එයාව සලකන්න හරියට සලකන්න ඕනේ. නැත්නම් හනි කියනවා මම එයාත් එක්ක වැඩ කරන්න බෑ කියලා. මෙන්න අස්සෙක්ට ඇත්තටම වර්ල්ඩ් වයිඩ් ඇවරේජ් එක තියෙන්නේ අවුරුදු 25ක් වෙනකන් අස්සෙක්ට යන්න පුළුවන් කියලා. අස්සෙව බලා ගන්න විදිහ නුයි අස්සෙවුන්ට හම්බෙන කෑම වර්ගයි තනුකොළ වර්ගයි වෙනස් අපේ රටවල් වල අර ඇමරිකාවේ අස්සයෝ ගැන දිනු වෙලා තියෙන රටවල් වලට එක්ක ගත්තම. ඉතින් අපේ ශ්‍රී ලංකාවේ ඇත්තටම මට මතකයි අපි පටන් ගත්ත කාලේ අස්සයෝ අවුරුදු 10 12 කියන්නේ වයසක අස්සෙක්. ඒක නම් දැන් වෙනස් වෙලා අස්සයාගේ කන්ඩිෂන් ඔක්කොම ගත්තම අස්සයට ඇත්තටම හරි ලේසි අස්සෙක අවුරුදු 20 වෙනකන් ගේන්න පුළුවන්. අස්සය ඩැමේජ් වුණේ නැත්නම් යාට මොනවා හරි අසනීපයක් හම්බුනේ නැත්නම්. දැන් ලෝකේ වටේ ඇත්තටම වැඩිපුරම ගත්ත ආසයන්ගේ ඩිසීස් එකක් හැටියට නැත්නම් ඉල්නස් එකක් හැටියට කොලෙක් තමයි බයම ඉන්නේ ඒ ඩිසීස් එක තමයි කොලෙක් කියන්නේ බඩේ අමාරුවක්. ඒ නැසේක පැය 24ක් අතර බඩේ අමාරුවකින් මැරෙනවා. ෆෝස් ලැන්ග්වේජ් කියන්නේ අස්සේගේ කටහඬ විතරක් නෙමෙයි. ගොඩක් අය මේ මූවීස් එහෙම දැක්කම අස්සේකාවම හැමෝම අස්සයාගේ සද්දේ ඇහෙනවා විතරයි. ඒ වුණත් අස්සයා සද්දේ හැමතිස්සෙම පාවිච්චි කරන්නේ නැහැ. ඒගොල්ලෝගේ කන් දෙක පාවිච්චි කරනවා, ඇඟ පාවිච්චි කරනවා, කකුල් තියෙන විදිය පාවිච්චි කරනවා, ඇස් දෙකෙන්, කටෙන් හැම අපි මුළු පික්චර් එකම බලන්න ඕනේ කොහොමද මොකද්ද අස්සයා කියන්නේ කියලා. එයා දිහා බැලුවම දැන් මෙයාගේ කන් දෙක දිහා බැලුවොත් වර පේනවනේ එයා ඉස්සරහා බලනවා පිටපස්ස බලනවා. අස්සගේ කන් දෙක ඇත්තටම ෆුල් රොටේෂන් එකක් තියෙනවා. ඒක කනක් ඉස්සරහට බැලුවොත් ඉස්සරහා බලන විදිහ අනිත් එක පිටපස්සෙන් මේව කරන්න පුළුවන්. අස්ස සාමාන්‍ය බලන පැත්ත අපිට හොයාගන්න පුළුවන් එයාගේ කන් දෙකෙන්. and then එයාට ගොඩක් තරහ ගිහිල්ලා තියෙනවා නම් ඉරිටේෂන් එකක් තියෙනවා නම් මේව ඔක්කොම තද වෙනවා. එයාගේ ස්කින් එක ඔක්කොම පොඩ්ඩක් ජිගර් වෙනවා. දැන් එයාට පොඩ්ඩක් තරහ ගිහිල්ලා තියෙන්නේ අපි නිසා නෙමෙයි මැස්සෝ නිසා. අපි අස්සේගේ පිටිපස්සෙන් ඇවිදින්නේ. දැන් අපේ අස්සේක පිටිපස්සෙන් යනවා නම් පොඩි ඩිස්ටන්ස් එක වැඩි පොඩි ඩිස්ටන්ස් එකක් තියෙන්න ඕනේ. හරියට ඇත්ලටික් වැඩ කරලා තියෙන සතෙක් නම් ඒක රේස් අස්සෙක් නම් ඒකගේ ඩිස්ටන්ස් එකම ඒකට කික් කරන්න පුළුවන්. එයා අඩි 6ක් නම් අඩි 6ක් පිටිපස්සට එයාට කික් කරන්න පුළුවන්. ඒක නිසා පොඩ්ඩක් ප්‍රොයසමින් තමයි අස්සෙත් එක්ක වැඩ කරන්න ඕනේ. අස්සෙක් ලං වෙන්නේ ඉස්සෙල්ලා අපි හැමතිස්සෙම අස්සයාට පොඩ්ඩක් කතා කරලා අස්සයාට කියනවා අපි මෙතන ඉන්නවා කියලා. නැත්තම් අස්සයා බය වුණොත් අපේ දිහා බලාගෙන හිටියත් පංගකට අස්සයා අපි ගැන නෙමෙයි හිතාගෙන ඉන්නේ. ඉතින් ඒක නිසා පොඩ්ඩක් ඒ රිස්ක් එක ගන්න නැතුව අපි අස්සයාට ඉස්සෙල්ලාම කියනවා අපි එනවා කියලා සද්දයක් කරනවා. අස්සේකගේ නම කියනවා. එතකොට තමයි අපි ළඟට යන්නේ.
ඉතින් ආස්සයක් ළඟට යනවනම් අපි ගොඩක් වෙලා අපි නෝටිස් කරලා තිනවා හැමෝම මෙහෙම යන්නේ ආස්සයගේ මූණ දිහා බලාගෙන අනේ ලස්සන ආස්සයක් කියලා අත පෙන්නගෙන යන්නේ. එහෙම කරන්න එපා. ආස්සයට මෙතන පේන්නේ නැහැ. ආස්සයන්ගේ ඇස් දෙක පැත්තේ තියෙන නිසා ඒගොල්ලන්ගේ ඉස්සරහ මොන හරි බලනවා නම් ඒගොල්ලන්ට පොඩි ට්‍රයැන්ගල් එකක් වගේ යටට තමයි පේන්නේ. ආස්සයගේ පිටිපස්සේ පේන්නේ නැහැ. මේ මුළු කොටසම යට පේන්නේ. පිටිපස්සේ ඩිරෙක්ට් පිටිපස්සේ පේන්නේ නැහැ. ඒ වගේම එයාගේ බඩ යට පේන්නේ මෙතනයි. මේ ඔක්කොම බ්ලයින්ඩ් ස්පොට් එක. ඒකයි ගොඩක් වෙලා අපි ආස්සෙක් ලඟ වෙනකොට අපි ඉස්සරහින් එන්නේ නැහැ. ආවත් අපි ඇන්ගල් එකකින් සාමාන්‍යයෙන් ඇවිල්ලා අපි අත පල්ලෙහාට ගේන්නේ. පල්ලෙහාට ගෙනාවම ආස්සයාගේ විෂන් එක ට්‍රයැන්ගල් එකක් වගේ යටට තමයි බලන්නේ. ඉතින් එයා බැලුවාම එයා පොඩ්ඩක් ඉන්ට්‍රස්ට් එකක් එතකොට තමයි පෙන්වන්නේ. ආස්සයා ඔළුව ඉස්සුවා කියන්නේ මොන හරි ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. එයාගේ ට්‍රයැන්ගල් එක උස්සලා තියෙන්නේ. හදිසියේ හපන ආස්සයෙක් නම් අපි අත මෙහෙම ගෙනල්ලා ආස්සයා ළඟට ආවොත් ආස්සයා පිටිපස්සට ගිහිලා ආපහු එන්න පුළුවන් දත් සෙට් එක හල් කියලා දත් සෙට් එකත් එක්ක අපේ කැලක් අරන් යන්න. ඒ දවස්වල ගොඩක් අය අස්සෙක් වරන් කූඩුවක් ඇතුළට දාලා මුළු දවසම අස්සෙක් කූඩුව ඇතුළේ තියෙනවා. ඒ වුණත් අස්සයෝ ඒ වගේ නෙමෙයි. අස්සයන්ට ඇවිදින්න පුළුවන් වෙන්න ඕනේ. අස්සයන්ට දුවන්න chance එකක් හම්බෙන්න ඕනේ. අස්සයෝ ගමන් කරන්න ආස සත්තු. ඉතින් එවුන් ආසයි වෙන තැන්වලට ගිහිල්ලා සත්තු අනිත් එකකේව දේවල් දැකලා එක්ස්ප්ලෝර් කරන එක. ඉතින් ඒ ඔප්ෂන්ස් නුත් අස්සයන්ට හම්බෙන්න ඕනේ. ඒගොල්ලොනුත් පවුල්ත් එක්ක ඉන්න ආස සත්තු. ඉතින් ඒගොල්ලෝ තනි කරලා කූඩු කරලා හිර කර දාලා තියන්න හොඳ නැහැ. ඒගොල්ලොනුත් ආදරේ අය ඉන්නවා. ඉතින් ඒක ඔක්කොම සපෝට් කරන ස්ට්‍රක්චර් එකක් තමයි ඒගොල්ලෝ ජීවිතේ තියෙන්න ඕනේ. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් channel එක subscribe කරන්න, like කරන්න, අලුත් වීඩියෝ ගැන දැනගන්න bell button එක click කරන්න.